Hi guys. අදත් ඔයාලා සියලු දෙනාම පිළිගන්නවා Rich Mind LK වෙතින් ගෙන්න අලුත් මලුත් වීඩියෝ එකකට. එහෙනම් මම ඔයගොල්ලෝ සියලු දෙනාට ආරාධනා කරනවා වීඩියෝ එක අවසන් කරලා ඇඳී සිටින්න කියලා. එහෙනම් අපි බලමු අපි අද කතා කරන්න යන්නේ මොකක් පිළිබඳවද කියලා. එහෙනම් අපි අද කතා කරමු. අද කතා කරන්නේ මෙන්න මේ සයිට් එක පිළිබඳව. මම හිතනවා ඔයගොල්ලෝ මේ සයිට් එක ගැන දන්නවා කියලා. දන්නව නෙවෙයි දැකලා ඇති, බලලා ඇති. ඒකින් මේ සයිට් එක තමයි Rapid Workers කියන්නේ. Rapid Workers කියන්නේ අපි පිකාවෝකස් වගේම සයිට් එකක් තමයි. පිකාවෝකස් වල අපි ජොබ් කරා, අපි ඒවයි earning ගත්තා. ඒ වගේම තමයි මේකෙත් අපිට ඒ විදිහම වැඩ කරන්න පුළුවන්. Rapid Workers කියන්නේ කිසිම වෙනසක් නැහැ. පිකාවෝකස් වගේමයි මේ වගේම පොඩි පොඩි ටාස්ක් කරන්න තියෙන්නේ. මම ඊයක තරහ ජොබ් බොයි ගැන ඒ වගේම පොඩි පොඩි ටාස්ක් කරන්න තමයි Rapid Workers එකේ තියෙන්නේ. අපි ඉස්සෙල්ලා මේ පොඩි සයිට් වලින් ටික ටික ගණක් වාගමු. ඊට පස්සේ අපි ලොකු ලොකු දේවල්ට වහිමු. තරම් Rapid Workers කියන්නේ ඒ වගේම සයිට් එක. මේ සයිට් එක 2009 ඉඳන් පටන් ගත්ත සයිට් එකක් මම හිතන්නේ. මේකත් හොඳට ගෙවන සයිට් එකක්. සාමාන්‍යයෙන් ඇක්ටිව් බොක්ස් එකේ මේ වගේ සමහර වෙලාවට තියෙන YouTube වීඩියෝ එකක් කෝඩ් කරන්න 1000ක් කියනවා. ෆලෝ කරන්න තියෙන Twitter account එක. මේ ඉන්ෂුරන්ස් ෆෝම් එක sign up වෙන්න, create Gmail account එකක් හදලා දෙන්න. ඒ වගේ පොඩි පොඩි වැඩ තමයි මේකෙත් තියෙන්නේ. මේ වගේ ඔයගොල්ලන් සාමාන්‍යයෙන් part time ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දවසට පැය 2-3ක් කරොත් ඔයාලට හොඳ income එකක් ගන්න පුළුවන්. එහෙනම් අපි ඉස්සෙල්ලාම මේ සයිට් එකේ link එක මම පහළ description එකේ දාලා තියෙනවා. ඒකෙන් ඔයාලන්ට මේකට join වෙන්න පුළුවන්. අපි එනම් මේක register කරන ආකාරය බලමු. ඔයාලට කියලා දෙන්නම්. අපි යනවා sign up now කියන තැනට අපි යනවා. ඊට පස්සේ අපිට මේක දාන්න තියෙන මොනවද? මේක ලොකු දෙයක් නෑ. අපි ඉල්ලන්නේ name එකයි. හරිද? අපිට මේක දාන්න තියෙන name එකයි, email එකයි, password එකයි, country. country එක අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකන් දෙන්න. අපිට ශ්‍රී ලංකාවට ගන්න පුළුවන්. ඉතින් අපි country එක ශ්‍රී ලංකන් දෙමු. name password email එක දාලා ඊට පස්සේ I'm not robot කියන එක ටික් එක දාලා ඊට පස්සේ බලන්න I agree to this about මේක දීලා ඊට පස්සේ create my account කියන එක ඔයගොල්ලන්ට දෙන්න තියෙනවා. එහෙනම් මම හදාගත්තේ account එකට ගිහිල්ලා පෙන්නන්න. අපි ඕනනම් මේක review එකක් බලන්න පුළුවන්. Google එකේ ගිහිල්ලා මේ site එක මොකද්ද, මේක හොඳයිද legit site එකක්ද scam site එකක්ද කියලා බලාගන්න පුළුවන් ඕන. මොකද තමයි legit site ගැන. මේක legit site එකක් බලන්න වැඩ කරන්න මේකෙත් සල්ලි ගන්න පුළුවන්. ඒක ෂුවර් මේ site එකේ ඔයගොල්ලන්ට බලන්න වැඩ කරා. එහෙනම් මම account එකට ගිහලා පෙන්නන්න. මම account එකට ආවා. my account යා ඊට my account ගිහලා ඔයගොල්ලන්ට මෙතන setting ටික හදාගන්න වෙනවා. හදාගන්න පුළුවන්. දැන් නම මෙතන මම පොඩි name එකක් දීලා දෙන්නේ. මෙතන edit address ගිහිල්ලා ඔයගොල්ලන්ට මෙතන name එකයි, address එකයි, zip code එකයි, city, state, country ඒ ටික හදාගන්න ඕන. අන්න state කියන එක දන්න ඕනේ පළාත. zip code එක මම අර ගිහින් zip code එක හොයාගන්න ඉතින්. අන්න ඒ zip code එක හොයාගන්නේ. මෙතන තියෙන country එක. country ශ්‍රී ලංකන් දාන්න. password ඕන නම් මෙතනින් change කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන මේ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මේක මොන වගේ ජොබ් ද ඔයගලන්ට කරන්න තියෙන්නේ කියලා. අර වගේම තමයි පොඩි පොඩි ජොබ්. අපි ඒක ගැන බලමු පොඩ්ඩක්. එහෙනම් අපි ඉස්සෙල්ලා මේ සයිට් එකට ගියාම ඔන්න ඔයගොල්ලෝ about us කියලා ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ සයිට් එක පිළිබඳව බලන්න. මේක මොන වගේ සයිට් එකක්ද කියලා. ඒක ඔයගොල්ලන්ටම තේරෙනවා මේ ඇත්ත සයිට් බොරු සයිට් කියලා. කරන්නේ ඇත්ත සයිට් මම කියන්නේ ඔයගොල්ලන්ට satisfy වෙන්න ඔයගොල්ලෝ ඕනනම් කියලා බලන්න. ඕනනම් Google එකේ ගහලා බලන්න පුළුවන් සයිට් එක ගහලා මේක legit scam කියලා හොයාගන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. අපි my account කියනට යනවා. ඊට පස්සේ අපි යනවා available job කියන එක. ඒ කියන්නේ අපිට දැනට available වෙලා තියෙන job ටික මොනවද කියලා බලන්න අපි යනවා. මේ තියෙන්නේ අපිට තියෙන available job ටික. තාම අපිට තාක්සයි finish කියන තැනට ගියොත් අපිට බලන්න අපි කරපු job ටික. මම job කළා නෑ. ඒකින්ද මෙතන මට පෙන්වන්නේ නෑ ඒක. deposit කරන්න පුළුවන්. ඒ වගේ කරන්න පුළුවන් වුණා. එහෙම ඕනේ නෑ. අපි normal සල්ලි ගමුකෝ. on my account එක log වුණා. ඊට පස්සේ අපිට මේ තියෙනවා send message එකක් දාන්න. මේකේ තියෙන international job. අපිට මේක කරන්න පුළුවන් international කියන job category එක තමයි අපිට මේක කරන්න පුළුවන්. අපිට ඕන නම් මේකේ timing දාගන්න පුළුවන්, වෙනස් කරලා හදාගන්න පුළුවන්. payment අපිට හදාගන්න පුළුවන්. ඕන නම් 0.12ක් ගෙවන job ඕන නම් ඒවා, 0.20ක් ගෙවන job ඕන නම් ඒවා, 0.4 $5ක් ගෙවන job ඕන නම් ඒවා. එහෙම අපිට හොයාගන්න පුළුවන්. $5ක් ගෙවන job නම් දැන් නම් එකයි තියෙන්නේ. ඒව නෙමෙයි පොඩි පොඩි ගණන් අපිට ඕනේ. ගාණක් දාලා payment අපිට ඕනි ප්‍රමාණය දාලා අපිට ඕන job එක හදාගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට target workers රටවල් දාලා මෙතන හදාගන්න පුළුවන්. ඒ වගේ තියෙනවා. අපි සාමාන්‍යයෙන් job name එක search කරමුකෝ නිකන් YouTube වගේ එක.
සර්ච් එකේ බලමු අපි. කිව්වට එන්නේ ජොබ් නේම් එක ගහන්න නෝයිද. සර්ච් කරනවා අපිට මෙතනින් දෙන්න පුළුවන් නේ. දෙන්න. ඒවල ජොබ් කියන එක දුන්නා. අපිට වෙනම මේවයි තියෙන්නේ. වෙරිෆයි කරන්න ඊමේල් එකක් ඒ වගේ ඒවා. ඩවුන්ලෝඩ් කරන්න. Facebook එක ෆලෝ කරලා ලින්ක් එක මේ ලින්ක් එක ෂෙයා කරන්න. ඒ වගේ පොඩි වැඩ තියෙන්නේ. පොඩි දේවල් ඔයගලන්ට මේවට කරන්න පුළුවන් කියන්නේ. ප්ලීස් කමෙන්ට් කරන LinkedIn account එකට sign up වෙන්න. කරනවා. registration KYC verification එහෙම තියෙනවා. ඒවා නම් පොඩක් බලලා කරන්න KYC. YouTube channel එක subscribe කරලා බලලා share කරන්න දීටි. අපි ඔන්න ඒක පොඩක් open කරලා බලමු. මේක job ගොඩක් අපිට තියෙනවා. මේක අපිට step පළවෙනි එකේ තියෙන්නේ go to YouTube channel එකට යන්න. ඊට පස්සේ ඔයාලට කියන්නේ 10ක් බලන්න. මේ වීඩියෝ බලන්න. full වීඩියෝ එක බලලා watch time එක පේන්න ඔයාලට screenshot එකක් දාන්න කියලා තමයි කියන ඇත්තේ. social media වලට share කරන්න ඊට පස්සේ. subscribe කරන channel එක. edit කරලා මෙතන දාන්න තියෙනවා. කරනවා. අපි පොඩි දෙයක් මේක කරන්න තියෙනවා. මේකත් අර වගේම site එකක්. මේකත් ඔයාලට ඒ විදිහම කරන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලෝ මම කිව්ව විදිහට තේරුණා කියලා. මම site එක මම register වෙන හැටි කියලා දුන්නා. මම ඕන site එක ගිහිල්ලා වැඩක් කරන හැටි පෙන්නුවා. මේ වගේ ඒවා ඔයගොල්ලෝ try කරලා බලන්න. හොඳ ගාණක් වුණ මාසෙකට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේ site ආව site මම ගේනවා. ඒ site එක කරමු මාසෙ හොඳ income එකක් මාසෙ $200 200 300 වුණා හොයන්න පුළුවන්. මේ වගේ site එක නෙමෙයි. ඇත්ත කියන්නේ මේ වගේ එක site එකකින් සාමාන්‍යයෙන් මේ වගේ site එකක් හොයමු මාසෙ $70 80ක් වගේ ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රුපියල් වලින් බැලුවා. ජීවන්දා 30000ක් කර හොයාගන්න පුළුවන්. normal වැඩ කරොත් මම කියන්නේ දවසට පැය දෙකක් තුනක් වැඩ කරනවා. ඒක වුණත් දවසට පැය 4ක් 5ක් 6ක් වැඩ කරන්න පුළුවන් නම් ඊට වඩා හොඳ income එකක් හොයාගන්න පුළුවන්. අම ජොබ් පිරෙන්නේ නැති වෙනකන්. එහෙමයි. අපි බලමු මේකේ payment ගෙවන්න මොනවද? අපි withdraw ගිහලා බලමු. withdraw ගියාම මේකේ payment ගෙවන්නේ PayPal විතරයි. මේක වෙලා තියෙන්නේ. We only do PayPal. ඒගොල්ලෝ PayPal විතරයි ගෙවන්නේ. ඒගොල්ලෝ ගලින් don't message us for something else. ඒ කියන්නේ වෙන ඒවට ගෙවනවද කියලා message කරලා අහන්න එපා කියලා තියෙන්නේ. එහෙම ඇහුවොත් ඔයගොල්ලෝ සමහර කට්ටිය අහනවනේ message කියලා මගේ bank account එකට withdraw දෙනවද එහෙම. එහෙම ඇහුවොත් ඒගොල්ලන් reply කරන්න පරක්කු වෙනවා. ඒගොල්ලෝ reply කරන්නේ නැහැ. සමහරක් වෙලාවට කියන්නේ නැහැ. ඒගොල්ලෝ කෙලිම කියලා දින් PayPal විතරයි දෙනවා කියලා. අන්න ඒකින් තමයි ඔයගොල්ලන්ට කියන්නේ PayPal account එකක් හදන්න PayPal විතරක් මේක withdraw ගන්න කියලා කියන්නේ ඒකයි. වෙන ඒවට message කරලා වැඩක් නැහැ කියලා. balance over 8. ඒ කියන්නේ ඩොලර්ස් 8කට වැඩි වෙන්න ඕනේ withdraw එක ගන්නත් මේකේ. අන්න ඒක තවත් කියනවා. මේගොල්ලෝ දාලා තියන්නේ ඒකයි. PayPal තමයි legit විදිහට ඒගොල්ලෝ ගෙවන්නේ කියලා. ඒක බලලා payment එක දාලා බැයි 24ක් හෝ 44ක් ඇතුළත ඔයගොල්ලන්ට payment එකක් වැටෙනවා කියලා තියෙනවා මේක. මේ වගේ හොඳ site එකක් මේක. මට කියන්න withdraw ගන්න පුළුවන් PayPal. අනිත් ඒවට දාන්න එපා. ඔයගොල්ලන්ට PayPal account එකක් හදන්න හැටි දන්නේ නැත්නම් comment එකක් දාන්න මම ඒක ගැන වීඩියෝ එකක් ගේන්නම්. PayPal account එකක් හදලා ඊට පස්සේ මේ PayPal හරහා මේකේ හොඳ withdraw එකක් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. හරිද? ඊට පස්සේ අපි තව කතා කරමු මේකේ මේ tutorials කියලා තියෙන්නේ. අපි එතනට ගියාම අපිට යනවා ඔයගොල්ලන්ගේ Facebook page එකට. මේ තියෙන ඔයගොල්ලන් Facebook page එක. අපිට මේකෙන් ඔයගොල්ලන්ගේ තව විස්තර ඕන බලා ගන්න පුළුවන් මේගොල්ලන්ගේ Facebook page එක. මේගොල්ලෝ follow කරලා මේක ඇතුළට ගිහිල්ලා අන්න ඕනනම් තමයි මේක ප්‍රශ්න අහන්න ඔයගොල්ලෝ පුළුවන් මේක. මේ account sign මම කියලා දුන්නා නේ ටිකම තියෙනවා. job back කරන හැටි ඔක්කොම තියෙනවා. සමහර වෙලාවට job back කරන හැටි තියෙනවා. බලන්න එක කට්ටිය දාපු වීඩියෝක් තියෙනවනේ. Facebook page එක ඔයගොල්ලන්ට ගිහිල්ලා මේ විසිට් කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ එහෙනම් ඒ විදිහට ඔයගොල්ලෝ ඇටික් කරගෙන යන්න පුළුවන් ඔයගොල්ලන්ට. withdraw ගන්න පුළුවන් PayPal ට. හොඳ withdraw ගන්න පුළුවන්. මාසෙකට හොඳ income එකක් හොයාගන්න පුළුවන් මේ site වල වැඩ කරාම ඔයගොල්ලන්ට. එහෙනම් මං හිතනවා අදට මං කියලා දුන්න ටික ඔයගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා. ඔයගොල්ලන්ට හොඳ income එකට යන්න කියලා මම සුප්පතනවා. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. අපි ඊළඟ දවසේ මේ වගේ වටින වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට අපේ වීඩියෝ දැම්මේ සනින් බලා ගන්න පහළ තියෙන පතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා ඉතින්. ඒතකොට අපි වීඩියෝ දැම්මේ සනින් ඔයගොල්ලෝ ළඟට අපේ වීඩියෝ බලා ගන්න පුළුවන්. තවද අපේ Facebook page එක තියෙනවා. මම ඒක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. Facebook follow account එක ගැන. ඔයගලන්ට ඒකේ වටිනා post එක කියවලා හොඳ දැනුමක් ලබාගෙන හොඳ income එකක් ගන්න පුළුවන්. ඒකත් කියලා බලලා ඒ ආකාරයට වැඩ කරා. අපි මේ Facebook page එකේ තියෙන Facebook follow account එකේ තියෙන post වල වීඩියෝ තමයි අපි එකින් එක ගේන්නේ. අපි ළඟදීම ඉතුරු ටිකක් ගේන්න. අපි පිළිවෙලට ඒවා ටික කරමු.
ඒ වගේම අපි පහළ අපේ WhatsApp group එකක් තියෙනවා. ඒකට join වෙලා ඒක ඔයගොල්ලෝ සාමාන්‍ය විනීතව හැසිරෙන්න. ඒක online group එකක්. ඔයගොල්ලන්ට තියෙන online පිළිබඳ තියෙන වෙන ප්‍රශ්න නෙමෙයි. online පිළිබඳ තියෙන ඕනිම ප්‍රශ්නයක් ඒකෙන් අහලා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගෙන ඔයගොල්ලන්ට හොඳ income එකකට යන්න පුළුවන්. එහෙනම් අපි අදට ගිහින් එන්න. ඊයේ දවසේ හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. good luck.